ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ YouTube channel එකට අපේ යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න ගොඩක් අය කියලා තිබ්බා අයියේ ගිය පාර වීඩියෝ කරන් සුපිරේ ගොඩක්ම ප්‍රයෝජනවත් වුණා කියලා. ඉතින් මේ වීඩියෝෙන් කතා කරේ ඔයා Android phone එක use කරනවා නම් ඔයා use නොකරන features තමයි අපි මේ වීඩියෝෙන් කතා කරේ. ඒ කියන්නේ ඔයා Android phone එක use කරාට ඔයා කවදාවත් පාවිච්චි කරලා නැති settings කිහිපයක් ගැන මම ඉන්න ඒ වීඩියෝෙන් කියලා දුන්නා. ඉතින් ඔයා වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් අපේ YouTube channel එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් description එකේ ඒ වීඩියෝ එකට දාලා link එක දාලා තියන්න. ඉතින් අද ගෙනත් තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ ඔයා ෆෝන් එකේ කැම් එක පාවිච්චි කරලා තියෙන නැත්නම් කැමරාව පාවිච්චි කරලා තියෙන ෆොටෝස් ගහන්න විතරද? එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ මයික් එක තියෙන්නේ. ඒ කියන්නේ අපි කාට හරි කෝල් කරද්දී අපේ වොයිස් එක තව කෙනෙක්ට ඇහෙන මයික් එක තියෙන්නේ. මේක පාවිච්චි කරලා තියෙන්නේ ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරගන්න. මෙන්න මේ වගේ වැඩවලට විතරද? ඉතින් මෙන්න මේ වගේ ෆීචර්ස් ඇරෙන්න ඔයා ෆෝන් එකේ යූස් කරලා නැති සුපිරි ෆීචර්ස් ගොඩක් අද වීඩියෝ එකකින් මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් Android phone එක යූස් කරන්න ගොඩක්ම වැදගත් ඔයාලා හැමෝටම. ඉතින් යාළුවනේ වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. ඔයා අපේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් channel එක තාම subscribe කරලා නැත්නම් ඔයාලට කිසිදු මුදලක් යන්නේ නැහැ. දැන්ම වීඩියෝ එකට තියෙන රතු පාට subscribe button එක click කරා. එතනින් එන bell එක all notification click කරගත්තොත් මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ phone එකට notification එක කරා ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක like දාන්න අනුන්ට share කරන්න. අද වීඩියෝ කරන වගේ අදහස් අනිවාර්යෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. හරියන්නේ ඒ වගේම තමයි අපි පුංචි වැඩක් පටන් ගත්ත අලුතෙන්. ඉතින් අපි මේකෙන් කරන්නේ අපේ වීඩියෝස් බලන අයට අපි රුපියල් 500ක රීලෝඩ් එකක් ලබා දෙනවා. ඉතින් ඒකේ පළවෙනි ජයග්‍රාහකයා අපි තෝරගත්තා. ඉතින් එයාට congratulations කියනවා මේ වීඩියෝ එකේදී. මේ තියෙන්නේ එයා අපිට දාපු WhatsApp message එකේ වගේ තමයි එයාට රුපියල් 550ක රීලෝඩ් එකක් අපි වැඩේ පටන් ගත්ත දවසේම ලබා දුන්නා. ඉතින් congratulations කියනවා. ඉතින් ඊළඟට වාසනාවන්තයව වෙන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මේ ගැන ඔයාලට updates අපේ වීඩියෝස් අතරතුර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කැමති නම් free data දිනා ගන්න පුංචි application එකක් download කරලා ඉතින් ඕනෑම sim එකකට dialog ද mobility ද airtel ද hutch ද ඕනෑම sim එකකට free data ගන්න කොහොමද කියලා මම වීඩියෝ එකකින් කියලා දුන්නා. ඒ වීඩියෝ එකට දාලා link එක description එකේ දාලා දෙනවා. ඔයාට පුළුවන් මාසෙකට ඇති වෙන්න free data දිනා ගන්න. ඒ වීඩියෝ එක බලන්න description එකේ තියෙනවා කැමති අය. හරි. දැන් මම ඔයාලට කියවනේ අද phone එකෙන් කියලා දෙන්නේ ඔයාගේ phone එකේ තියෙන Android tricks කිහිපයක් ගැන. පළවෙනිට අපි බලමු අපේ list එකේ තියෙන පළවෙනි trick එක මොකක්ද කියලා. ගොඩක් අය දන්නා වෙන්න පුළුවන් මේ trick එක නම් මම ඒ වුණාට කියලා දෙන්නම්. ඔයා use කරන්නේ Google Android phone එකක් නම් ඒ කියන්නේ Android device එකක් නම් ඔයාගේ තියෙන assistant කියලා application එකක්. මේකෙන් ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ හොයාගන්න ඕනේ අමාරු ඕනේම setting එකක් search කරලා හොයාගන්න. උදාහරණයක් විදිහට මම මෙන්න මේ assistant කියන application එක touch කරගන්නවා. මේක touch කරා තමයි අපේ voice එක මෙතෙන්ට command එකක් විදිහට දෙන්න තියෙන්නේ. මම මෙතන Opening application. මෙන්න මෙහෙම ටච් කරගත්තාම අපිට මේගොල්ලෝගෙන් voice command එකක් අහනවා අපිට මොන application එකද open කරගන්න ඕනේ කියලා. මම මෙතනින් දෙන්නම් open YouTube කියලා. මෙන්න මෙහෙම open YouTube. Opening YouTube. මෙන්න මෙහෙම අපි ක්ලික් කරගත්ත ගමන් අපිට කිසිම දෙයක් කියන්න දෙයක් නැහැ. අපේ voice එකෙන් voice command එකක් දුන්න ගමන් Google Assistant එක කරා ඔයාට අවශ්‍ය ඕනෑම දෙයක් select කරලා දෙනවා. ඒ විතරක් නෙමෙයි. තව දෙයක් කියන්නද? ඔයාට මොකක් හරි රේඩියෝ එකේ සින්දුවක් ඇහෙනවා. ඔයාට මේ සින්දුව හොයාගන්න අමාරුයි. ඒ කියන්නේ ඔයාට මේකේ ටයිප් කරන්න තේරෙන්නේ නැහැ. සිංහල song එකක් නම් ඔයාට මේක Google එකේ ටයිප් කරාට එන්නේම නැහැ. English song එකක් වෙන්නත් පුළුවන් නේ. ඉතින් මේක ඔයාට ටයිප් කරගන්න අමාරු නම් ඔයාට පුළුවන් ඒ වෙලාවෙම ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක අරගෙන ඔයාගේ assistant application එක open කරලා තප්පර 15ක් වගේ එන්නේ රේඩියෝ එකට එහෙම නැත්නම් ඔයාගේ තියෙන sound එකට මෙන්න මේ assistant application එකේ තියන්න. එතකොට assistant එකෙන් ඔයාට අවශ්‍ය ඕනෑම song එකක් select කරලා දෙනවා. ඉතින් මෙන්න මේ trick එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඊළඟට බලමු අපේ list එකේ තියෙන දෙවෙනි trick එක මොකක්ද කියලා. ඉතින් ඉස්සරම කරන්නනේ ඔයාගේ Android phone එකේ Google application එක open කරගන්න. මෙතන අපිට බලගෙන හැකියාව තියෙනවා කැමරාවක icon එකක්. මෙන්න මේ කැමරාවක icon එකක් තියෙනවානේ. මෙන්න මේකම එකපාරක් click කරගන්නවා. මේක click කරගත්තාම අපිට අපේ ෆෝන් එකේ ගැලරිය ඕපන් වෙනවා. එහෙම නැත්නම් අපේ ෆෝන් එකේ කැමරාව ඕපන් වෙනවා. මෙතනින් අපි මම මෙන්න මේ කැමරා එක එකපාරක් ක්ලික් කරගන්නවා. මේක ක්ලික් කරගත්තාම අපිට මෙන්න මෙහෙම ෆොටෝ එකක් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙන්න මේ එතන ගහක කොලයක් දැන් ඔයාලට කැප්චර් කරලා පෙන්නන්නම්. හරි. මෙන්න මේක කැප්චර් කරගන්නවා. ඊට පස්සේ මේකේ රිසල්ට් එකට අනුව අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ගහේ ඩීටේල්ස්. මේ ගහ මොකක්ද මේ ගහ අයිති කොයි දේවල් වලටද එහෙම නැත්නම් මේ ගහේ ප්‍රයෝජනයක් තියනවද මේ හැමදේම මෙන්න මේ lens Google lens කියන option එක හරහා අපිට ලබා දෙනවා. ඉතින් දැන් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් students කෙනෙක් නම් ඔයා එහෙම නැත්නම් ඉගෙන ගන්න ව්‍යාපාරයක් කරන content creator කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මේ Google lens use කරලා ඔයාට අවශ්‍ය ඕනෑම detail එකක් ලබා ගන්න. දැන් මේක ඔයාලට phone එකේ cam එකෙන්ම capture කර ගන්න ඕනේ නැහැ. ඔයාගේ phone එකේ තියෙන gallery photo එකක් වුණත් මේකට upload කරගැනීමේ පහසුකම ලබා දීලා තියෙනවා. මෙතන text වල ගියොත් එහෙම අපිට බලන්න මෙතන මේකේ text එකක් දාලා ඒකට අවශ්‍ය details ටික හොයාගන්න. ඊට පස්සේ එහෙම නැත්නම්
ඔයාලට මෙතන අවශ්‍ය ඕනෑම ඩීටේල් එකක් මෙතනින් හොයාගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ Google Lens කියන ඔප්ෂන් එක හරහා. දැන් මෙතන මට බලා ගන්න පුළුවන් මේක මොන වගේ ශාකයක්ද මේකෙන් තියෙන ප්‍රයෝජන මේ හැමදේම අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ Google Lens කියන ට්‍රික් එක එහෙම නැත්නම් ඇප්ලිකේෂන් එක යූස් කරලා. මේවට කිසිම තර්ඩ් පාර්ටි ඇප්ලිකේෂන් එකක් ඕනේ නැහැ. ෆෝන් එකක් ඔයා යූස් කරන Android ෆෝන් එකක් නම් ඔයාලට මේවා ලබා දීලා තියෙනවා Android ෆෝන් එකට. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් වෙනවා නම් කොච්චරවත් ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරලා ඔන්න. ඒකට අද විසඳුමක් මම කියලා දෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඔයාගේ Chrome browser එක ඕපන් කරගෙන මෙන්න මෙහෙම අපිට අවශ්‍ය ඕනෑම දෙයක් ඒ කියන්නේ ඔයා දැන් ෆොටෝ එකක් එඩිට් කරනවා නම් ඔයාගේ ෆෝන් එකේ ෆොටෝ එඩිටිං ඇප්ස් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ software එකක් යූස් කරන්න. මේක AI tool එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම ඕපන් කරගෙන උදාහරණයක් විදිහට ගත්තොත් එimhe වීඩියෝ එඩිටිං කියලා සර්ච් කරගන්න ඔයාගේ වෙබ් browser එකේ. ඊට පස්සේ ඔයාලට කන් තියෙන මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා මේක ටච් කරගන්න. මේක ටච් කරගෙන මෙතන add to home screen කියන එක ක්ලික් කරාම මෙන්න මේ add කියන එක ක්ලික් කරගන්න. හරි. දැන් මේක ෂෝට් කට් එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට add වෙනවා. ඉතින් මෙන්න මෙහෙම add වුණාම ඔයාගේ ෆෝන් එකේ storage එක කිසිසේත්ම යන්නේ නැහැ. මොකද මේක ෂෝට් කට් එකක්. ෂෝට් කට් එකක් විදිහට add කරහතාම අපේ ෆෝන් එකේ storage එක යන්නේ නැහැ. එතකොට ඔයාලට මේ application එකක් විදිහට use කරන්න පුළුවන්. මේකේ තියෙන අවාසිදායක දේ තමයි මේවා ගොඩක් වෙලාවට online තමයි use කරන්න තියෙන්නේ. දැන් මෙතන බලා ගන්න පුළුවන් AI photo ෂූට් කියලා මේක ඇඩ් වුණා. ඒ වුණාට මේක අපිට යූස් කරන්න තියෙන්නේ ඔන්ලයින්. ඉතින් ඔයාලට ඉන්ටර්නෙට් කනෙක්ෂන් වල ප්‍රශ්නයක් නැත්නම් ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් පිරෙන එකට විසඳුමක් විදිහට මේ වගේ දේවල් යූස් කරන්න. මොකද ඒකට තර්ඩ් පාර්ටි ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කර ගැනීම ඕනේම නෑ ඔයාට. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ තවත් මේ වගේම වැදගත් ට්‍රික් එකක්. ඉතින් යාළුවනේ අපිට බලාගෙන මේ හැකියාව තියෙනවා අපේ ෆෝන් එකේ වීඩියෝස් මෙන්න මෙහෙම TikTok app එක ඕපන් කරගත්තොත් TikTok application එකේ ඔයාලට දැන් වීඩියෝ එකක් අවශ්‍යයි කියලා හිතුවා කියනකො මෙන්න මෙහෙම සේව් කරගන්න. එනකොට දැන් ඔයාගේ ෆෝන් එකේ මේක සේව් කරගද්දි ගැලරියේ ගොඩක් වෙලාවට පිරෙනවා. මේකත් ඔයාලා හැමෝම දන්න ට්‍රික් එකක් වෙන්න පුළුවන්. මම ඒ වුණාට නොදන්න අයටත් දැනගන්න මේක කියලා දෙන්න. මෙහෙම දැන් අපිට මේ වීඩියෝ එක අවශ්‍යයි. ඒ වුණාට අපිට මේක දැන් සේව් කරගත්තොත් ෆෝන් එකේ ගැලරි ස්ටෝරේජ් එක ගොඩක්ම පිරෙනවානේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මත ක්ලික් කරගෙන ඉඳලා මෙතන අපිට පුළුවන් add to favorite කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න. එතකොට ඔයාගේ account එකේ මෙන්න මෙහෙම ඔයාගේ account එකට ගියාම favorite කියන ඔප්ෂන් එකේ මෙන්න මේ ඔයා add කරගන්න videos favorite කියන ඔප්ෂන් එක යටතට වැටෙනවා. එතකොට ඔයාට ආයේ මේවා download කරගන්න ඕනේ නැහැ. ඔයාගේ ෆෝන් එකේ ගැලරියට ඔයාට අවශ්‍ය වෙලාවට ඒක ගිහිල්ලා ඕනේම වුණොත් විතරක් download කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට දැන් TikTok එකේ වීඩියෝ එකක් දකින්න ඔයාට ඒක miss වෙයි කියලා ඔයා download කරගන්නවා. එතකොට දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට මේ වීඩියෝ එක අත්‍යවශ්‍ය වෙලාවට විතරක් ගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ favorite කියන ඔප්ෂන් එක use කරගන්න. ඉතින් මෙන්න මේ ට්‍රික්ස් ටික තමයි අද කියලා දෙන්න හිතුනේ. ඉතින් Android ෆෝන් එක use කරන කෙනෙක්ට ගොඩක්ම වැදගත්. ඉතින් TikTok feature එක නම් ඕනෑම කෙනෙක්ට use කරන්න පුළුවන්. iOS ෆෝන් එක use කරන කෙනෙක්ට උනත් ඒක නම් use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ට්‍රික් ගැන තමයි අද කියලා දෙන්න හිතුනේ. ඉතින් ඉස්සරහට මේ වගේ ට්‍රික්ස් ගැන දැනගන්න අපේ channel එක subscribe කරගන්න. free දෙයට ගන්න ඕනේ අය අනිවාර්යෙන් වීඩියෝ එක මම description එකේ දාලා තැන ඒ වීඩියෝ බලන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගන්න. අපේ WhatsApp group දෙනවා. ඉතින් යාළුවනේ අපේ WhatsApp group එකට set වෙන්න අමතක කරන්න එපා. ඉතින් අනිත් social media වල links මම description එකේ දාලා තැන ඒවට join වෙන්න අමතක කරන්න එපා. ඉස්සරහට වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.